A level exam එකේ තියෙන අන්තිම සති දෙකේ වැඩ කරන්නේ කොහොමද? අද කතා කරමු ඒ ගැන. Inspire X එකේ තුලා ඉන්න හැමෝම සාදරයෙන් පිළිගන්න අද වීඩියෝ එකට. අද අපිත් එක්ක තුලා ඉන්න උවින්දු කොඩිකාර. ඔහු ගණිතාංශයෙන් 2024 පෙළ විභාගයෙන් මාතර දිස්ත්‍රික්කයෙන් දෙවන ස්ථානය, සමස්ත ලංකාවෙන් 15 වන ස්ථානයට ලබා ගැනීමට සමත් වුණා. අද විදිහේ වීඩියෝ එක ඔයාලට ඉගෙන ගන්න පුළුවන් මේ විභාග සැදේ කොහොමද වැඩ කරන්න ඕන, විභාග වෙලා වැඩ ගන්න ඕන කොහොමද, විභාගයට කලින් වැඩ ගන්න ඕන කොහොමද සහ විභාග ඉවර වෙලා ඔයාලා මොනවද කරන්න ඕන කියලා. එහෙනම් අපි තවත් වැඩි වෙලා යනගෙන අද වීඩියෝ එකට යමු. මම උවින්දු කොඩිකාර. මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ A level exam එකේ exam එක තියෙන සති දෙකක කාලය ඇතුළතදී කොහොමද ස්ට්‍රෙස් එකක් නැතුව වැඩ ටික කරගෙන විභාගයට සාර්ථකව මුහුණ දෙන්න කියලා. අවුරුදු 3ක් තිස්සේ වැඩ කළා ඒ කරපු වැඩවල අවුට්පුට් එක ගන්නේ මේ සති දෙකක කාලය ඇතුළත. එතකොට මේ සති දෙකක කාලය ඇතුළතදී ඔයාලට ලොකු ස්ට්‍රෙස් එකක් දැනෙන්න පුළුවන්, බයක් දැනෙන්න පුළුවන්. ඒ හැමදේම පාලනය කරගෙන කොහොමද ඔයාලගේ කරපු වැඩවලට ලැබෙන්න ඕන අවුට්පුට් එක ලබා ගන්න කියලා තමයි මම අද මගේ අත්දැකීම් වලින් සහ මට හොඳයි කියලා හිතෙන දේවල් වලින් කතා කරන්න බැලුවා. ඉතින් මුලින්ම එක්සෑම් එකට කලින් කොහොමද, එක්සෑම් එක වෙලාවේ කොහොමද, එක්සෑම් එක ඉවර වුණාම කොහොමද, මෙන්න මේ දේවල් තුන යටතේ තමයි මම කතා කරන්න බැලුවේ. මුලින්ම එක්සෑම් එකට කලින් මේ සති දෙක ඇතුළතදී ඔයගොල්ලෝ ප්ලෑන් එකක් හදා ගන්න ඕනේ එක පේපර් එකට. දැන් මම ගත්තොතින් මම හැම පේපර් එකේම හිතාගෙන හිටියා මම මෙන්න මේ ප්‍රශ්න ටික තමයි කරන්නේ. මම මුලින්ම බලන්නේ මේ ප්‍රශ්නේ. අන්න ඒ වගේ ප්ලෑන් එකක් හදාගන්න. මොකද විභාගයට ගිහිල්ලා අපිට ඒ වෙලාවට හිතා ගන්න බෑ ප්‍රශ්න දැක්කම පස්සේ මේක කරනවද අරක් කරනවද මේකත් කරනවා අරකට කරනවා. ඒක හින්දා ඒ වගේ දෙයක් නොවෙන්න ඔයගොල්ලෝ මේ සති දෙක ආරම්භ වෙද්දී ඒ පේපර් එකට ප්ලෑන් එකක් හදාගන්න. එතකොට දැන් සමහරව ඇති මෙතන හැම පාඩමක්ම වගේ හරියටම කරගන්න පුළුවන්. තවත් සමහරව ඇති පාඩම් කිහිපයක් හොඳටම බලාගෙන අනිත් ටික සාමාන්‍ය තත්ත්වයෙන් ඉන්නේ. තවත් සමහරව ඇති සමහර පාඩම් අතහැරලා දාලා සමහර පාඩම් වලට විතරක් මුල් තැන දීපට්ටි. එතකොට එයාලා ඒ තමන් තෝරගෙන තියෙන පාඩම් වලින් තමන්ට හොඳටම පුළුවන් කියලා හිතන ප්‍රශ්න ටික මම මෙන්න මේ පිළිවෙලට තමන්ට යන කාලයත් එක්ක බලලා පහුගිය අවුරුදු දැනට පාස් පේපර්ස් කරලා නැති කෙනෙක් නම් අන්තිම අවුරුදු 5 පේපර්ස් වත් මේ මම හිතනවා තව විභාගයේ සතියට තව සතියක් වගේ කාලයක් ඇති කියලා ඒ කාලය ඇතුළතදී හරි ඒ පේපර් පහවත් බලලා තමන්ට යන කාලය අනුව මම මුලින්ම කරන්නේ මේ ප්‍රශ්නේ, මුලින් ඊළඟට මේ ප්‍රශ්නේ. අන්න ඒ වගේ පොඩි ප්ලෑන් එකක් හදාගන්න කියලා. මේ විදියටම කරන්න නොවන අවස්ථාත් වෙන්න පුළුවන්. මොකද විභාගයට ගියාම සමහර විට එක ප්‍රශ්නයක් අපිට කරගන්න බැරි වෙන්න පුළුවන්. ඒක ඒ අවස්ථාවේදී බලන්න ඕනේ. ඒ අවස්ථාවේදී වෙනස් කරගන්න පුළුවන් විදියට දැනට රෆ්ලි ඔයාලා ප්ලෑන් එකක් හදාගන්න. මම මේ ප්‍රශ්න කරනවා ඊළඟට මේ ප්‍රශ්න කරනවා අන්න ඒ විදියට. එහෙම ප්ලෑන් එකක් හදාගෙන තමයි විභාගයට යන්න ඕනේ. ඊට පස්සේ විභාග සතිය ඇතුළතදී බැලුවොතින් විභාගයට කලින් දවස හෝ දෙක. ඒ දවස් දෙක ඇතුළතදී ඔයගොල්ලෝ පේපර් අරගෙන කරන්නවත් එක දිගට පාඩම් කරගෙන යන්නවත් එහෙම කරන්න යන්න එපා. කරන්න තියෙන්නේ මම කරපු විදිය සහ මම කරොත් හොඳයි කියලා හිතන්නේ පොත අරගෙන ඒ පාඩම පොඩ්ඩක් බලාගෙන යන්න. නිකන් මාතෘකා ටික වගේ බලාගෙන යනවා. මාතෘකා ටික බලාගෙන යද්දී අපේ ඔළුවට එනවා අපි පාඩම් කරපු දේවල්. නැතුව මේ අන්තිම දවස් දෙක ඇතුළතදී ඔයගොල්ලෝ අලුතෙන් දෙයක් පාඩම් කරන්න උත්සාහ ගත්තත් ඒක ඔළුවට යන සම්භාවිතාව ගොඩක් අඩුයි. ඒක හින්දා මම හිතන විදියට කරන්න තියෙන්නේ ඒ පාඩම් වල ඒ ටොපික්ස් ටික පොඩ්ඩක් කියවගෙන ඒවා පොඩ්ඩක් රිමයින්ඩ් කරගන්න. එතකොට ඔළුවේ අර අපි පාඩම් කරපු දේවල් ටික පිළිවෙලට ගානට හැදෙනවා. ඊට පස්සේ පහුගිය අවුරුද්දේ පේපර් එකත් හොඳට රිෆර් කරන්න. මොකද සාමාන්‍යයෙන් A level පේපර් එකක මේ අවුරුද්දේ පේපර් එක හැදෙද්දී ගිය අවුරුද්දේ පේපර් එකෙන් ඒකට ලොකු බලපෑමක් කරනවා. ඒක හින්දා කලින් අවුරුද්දේ පේපර් එක පුළුවන් තරම් රිෆර් කරන්න. ඒකේ නොදන්න දේවල් ටික පුළුවන් හැම විදියටම පොතකින් හරි, ගුරුවරයෙක්ගෙන් අහගෙන හරි, යාළුවෙක්ගෙන් අහගෙන හරි කොහොම හරි මේ හැම දෙයක්ම කවර් කරගන්න බලන්න ඒ පේපර් එකේ. ඒ වගේම තමයි විභාගයට අන්තිම දවස් වෙද්දී ඔයගොල්ලන්ට ලැබෙනවා මෙන්න මේකෙන් එනවා අරකින් එනවා එහෙම එක කට්ටිය එක දේවල් කියනවා. සමහර වෙලාවට එහෙම එනවා කියන දෙයක් ඔයා ඉගෙනගෙන නැත්නම් ඒක ඔයාගේ ඔළුවට බරක් වෙන්න පුළුවන්. ඒක ඔයාලට බලපාන්න පුළුවන්. ඒක හින්දා එහෙම එන දේ මැසේජස් එහෙම එන පණිවිඩ ඒවත් විශ්වාස කරන්න එපා. හැම වෙලේම තමන් ගැන විශ්වාසය තියාගෙන තමන් කරපු දෙයින් තමන්ට ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන් කියන තැන ඉඳගෙන වැඩ කරගන්න. ඒ වගේම තමයි තමන්ට පුළුවන් උපරිමේ කවර් කරගන්න බලන්න. අනිත් එක අර ආපහු කියන්න ඕන
දැනට පාඩම් කරගන්න බැරි වුණ එකක් මම මේක කොහොම හරි කරගන්නවා කියලා ඒ දවස් දෙක ඇතුළතදී ඒ කොටසම කටපාඩම් කරන්න යන්න එපා. මොකද එකෙන් Tamanට පුළුවන් ටික ආපහු බලාගෙන ඒ ටිකේ තියෙන අඩුපාඩු ටික හදාගන්න පුළුවන් තියෙන හැකියාවක් නැති වෙලා යනවා. ඒක හින්දා තමන් දැනට කරපු ටික පුළුවන් විදියට පුළුවන් උපරිමයෙන් මේ දවස් දෙක ඇතුළතදී කරගන්න බලන්න. ඒක තමයි විභාග සතිය ඇතුළතදී විභාගයට කලින් කරන්න තියෙන දේ. ඒ වගේම තමයි කියන්න ඕන මේ දවස් විභාගයට කලින් දවස් දෙක ඇතුළතදී මුළු දවසම වැඩ කරන්න යන්නත් එපා. පුළුවන් තරම් ස්ට්‍රෙස් එක නැති වෙන විදියට ඉන්න, සින්දුවක් අහන්න, පොඩි වෙලාවක් නිකන් ඉන්න, එහෙම නැත්නම් ටීවී එක බලන්න, ඒ වගේ දෙයක් කරන්න. මුළු දවස් දෙක එක දිගට වැඩ කරන්න යන්න එපා. ඒ වගේම තමයි නිදි මරන්න එපා. ඒක වැදගත්ම දෙයක්. විභාගයට කලින් හොඳ නිින්දක් අරගෙන යන්න විභාගයට යද්දි. මොකද විභාග ශාලාවේදී නිදි මතක් ආවොතින් අර මේ නිදි මරාගෙන පාඩම් කරපු කිසි දෙයකින් වැඩක් ගන්න වෙන්නේ නැහැ. ඒක හින්දා හොඳ නිින්දක් අරගෙන ගොඩක් ප්‍රබෝධවත් විභාග ශාලාවට යන්න. ඒක තමයි විභාගයට කලින් කරන්න ඕන දේවල් ටික. ඒ වගේම තමයි විභාගේ වෙලාව ගත්තොත් විභාගේ වෙලාවේදී උදේ ඈස් වෙලා විභාගයට යද්දී ගිහිල්ලා යාළුවෝ එක්ක කතා බහ කරන්න එහෙම යන්න එපා. එතකොට සමහර විට යාළුවෝ කියනවා අරකින් එනවා කිව්වා මේකෙන් එනවා කියනවා. එතකොට ඒ කියන දේ අපි හරියට පාඩම් කරපු නැති නැත්නම් අපිට කලින් දවසේ බලන්න අමතක වුණ කොටසක් වෙන්න පුළුවන්. අපි කොච්චර කලින් දවසේ හරියට මේ ඔක්කොම බැලුවා කිව්වත් අපිට මග ඇරෙන්න පුළුවන් දෙයක්. ඒකින්ද උදේ විභාග ශාලාවට ගියාමත් යාළුවොත් එක්ක කතා කරන්න යන්න එපා. හැම වෙලෙම තමන් ගැන විශ්වාසය තියාගෙන ඉන්න. මම සේරම දේවල් ටික බලාගෙන ඉන්නේ. මට පුළුවන් උපරිම මම විභාගය කරනවා. එහෙම හිතාගෙන විභාග ශාලාවට යන්න. කලින් උදේ පාන්දර ගිහිල්ලා කිසිම දෙයක් බලන්නවත් කවුරු හරි ගානක් ඇහුවට ඒ ගාන හදන්නවත් ඒක කිසිම දෙයක් කරන්න යන්න එපා. මොකද ඒ වෙලාවේදී ගානක් දීලා ඒ වෙලාවේ හැටියට කොහොම හරි ඒ ගාන හදාගන්න බැරි වුණොත් ඒක ඔයාලට විභාග වෙලාවේදී බලපාන. ඒකින්ද ඊට පස්සේ කෙලින්ම විභාගෙට ගිහිල්ලා පේපර් එක අතට ලැබුණාම බය නැතුව මුලින්ම පේපර් එක හොඳට කියවලා බලන්න. ඊට පස්සේ තමන් හිතාගෙන ඉන්න විදිහට ඒ පිළිවෙලට ප්‍රශ්න ටික කරගෙන යන්න. මොකක් හරි ප්‍රශ්නකදී හිර වෙනවා වගේ නම් ඒ ප්‍රශ්න එක දිගට ඇරිලා ඉන්න එපා. ඒ ප්‍රශ්නෙට මාර්ක් එකක් දාලා එතන ඉඳන් ඉස්සරහට යන්න. ඒ විදිහට විභාගෙටත් හොඳට මුහුණ දෙන්න. කිසිම වෙලාවකදී අර එක තැනක ඇරිලා ඉඳලා වෙලාව නාස්ති කරගන්න එපා. ඊට පස්සේ විභාගය ඉවර වුණාම විභාගය ඉවර වෙලා ගෙදර ආවමත් ගෙදර එන්න කලින් විභාග ශාලාවෙන් එළියට එද්දිම යාළුවෝ උත්තර සාකච්ඡා කරන්න ගනී. එක එක දේවල් කතා කරන්න ගනි. මේ ප්‍රශ්නයට අර උත්තරය ආවද, අර වුණාද, මෙහෙම සුළු වුණාද, ඒ කිසිම දෙයක් කතා කරන්න යන්න එපා. එදා එනකොට විභාගය ඉවරන ගමන් කෙලින්ම ගෙදර එන්න. කිසිම වෙලාවක ප්‍රශ්න පත්‍රය ගැන කතා කරන්න යන්න එපා. මුළු විභාගෙම ඉවර වෙනවා. ඒ වගේම තමයි උත්තර චෙක් කරන්න යන්න එපා. යාළුවන්ට ආව උත්තර අහන්න එපා. ඒ කිසිම දෙයක් කරන්න එපා. විභාගය ඉවර වුණ ගමන් තමන් හරියට කරා කියලා තමන්ගේ ඔලේ විශ්වාසය තියාගෙන එහෙමම ගෙදර එන්න. ගෙදර ඇවිල්ලත් ඒ පේපර් එක ගැන හිතන්න එපා. ඒක දැන් ඉවරයි. ඒක ගැන කිසිම දෙයක් හිතන්න එපා. මොකද දැන් අපි ඒක ගැන පසුතැවුණා කියලා අපිට ඒක නිවැරදි කරන්න බෑ. ඒකෙන් වෙන්නේ අපි ඊළඟ දවසේ වැඩ කරන්න තියෙන කාලය අපෙන් මග ඇරෙනවා. ඒකින්ද මම කියන්නේ එක්සෑම් එක ඉවර වුණ ගමන් කිසිම වෙලාවකදී තමන්ගේ උත්තරවත්, යාළුවන්ගේ උත්තරවත්, ගුරුවරු විසින් ලබා දෙන උත්තරවත් ඒ කිසිම දෙයක් එක්ක සංසන්දනය කරන්න යන්න එපා. ඒ වගේම තමයි කාත් එක්ක සාකච්ඡා කරන්න යන්නත් එපා. ඒ වගේම විභාගේ දැන් හිතන්නකො එක සබ්ජෙක්ට් එකක් ඉවරයි කියලා. ඒ සබ්ජෙක්ට් එක ඉවර වෙන දවසේ විභාගයට යද්දී ඒ පොත් ටික වෙන් කරලා ගෙදර ඉන්න අම්මාට තාත්තට හරි කාට හරි කියන මේ පොත් ටික අයින් කරන්න. තමන් වැඩ කරන්නේ කාමරේ නම් වෙන කාමරයකින් තියන්න. තමන් වැඩ කරන්නේ ශාලේ නම් මොකක් හරි කාමරයකින් තියන්න. එහෙම කියලා යන්න. ගෙදර එද්දී මේ පොත් ටික අයින් කරලා දෙන්න. මොකද එතකොට ඔයා ඒ සබ්ජෙක්ට් එක ඉවරයි. දැන් ආපහු මේ පොත හරවලා බැලුවා කියලා කිසිම වෙනසක් වෙන්නේ නැහැ ලියපු එකේ. ඒකින්ද සම්පූර්ණයෙන්ම මේක අයින් කරලා ඊළඟ දවසට සූදානම් වෙන්න. ඊට පස්සේ තව දෙයක් කියන්න ඕන. දැන් එක්සෑම් එක ඉවරලා ගෙදර ආපු ගමන්ම දැන් අරක ඉවරයි. හරි ඒක දැන් අමතක කරා කියලා ඊළඟේ වැඩ පටන් ගන්න යන්නත් ඒවා පොඩ්ඩක් ඉඳලා පොඩ්ඩක් රිලැක්ස් එකේ ඉඳලා හිමීට වැඩ පටන් ගන්න. මොකද වැදගත්ම දේ තමයි ස්ට්‍රෙස් නොවි වැඩ කරන එක. ඔළුවට කිසිම වෙලාවක ස්ට්‍රෙස් එකක් ගන්න එපා. මේ සති දෙක ඇතුළතදී පුළුවන් තරම් නිදහසේ වැඩ ටික කරගන්න. මොකද ඔයා අවුරුදු 3ක් ඒ ලෙවල් අවුරුදු 3 කොච්චර හොඳට වැඩ කළා මේ සති දෙක ඇතුළතදී ස්ට්‍රෙස් වෙලා වැඩේ හරියට කරගන්න බැරි වුණොත්, එක්සෑම් එක හරියට කරගන්න බැරි වුණොත් අර අවුරුදු 3 ගත්ත මහන්සියම වැඩක් නැහැ. මොකද අවුරුදු 3ේම ගත්ත මහන්සිය රඳා පවතින්නේ මේ සති දෙක ඇතුළතදී ඔයා මුහුණ දෙන පැය 3 පැය 2 පේපර් වලින්. ඊට පස්සේ ඊළඟ දවසෙත් අර වගේම පොත් අරගෙන මාතෘකා ටික විතරක් බලා ගන්න. අලුත් දේවල් හොයන්න යන්න එපා.
ඒ වගේම තමයි පාඩම් කරන්න බැරි වුණ දේවල් අලුතෙන් පාඩම් කරන්න යන්න එපා. මොකද මේ දවස් ඇතුළතදී ඒක ඔළුවට යන්නේ නැහැ. ඒ වගේම තමයි දැන් මම මැත්ස් කරපු කෙනෙක් විදියට සබ්ජෙක්ට් වශයෙන් කියනවා නම් දැන් ඇප්ලයිඩ් PO වගේ සබ්ජෙක්ට්ස් වලදී ගොඩක් වෙලාවට ප්‍රශ්න කරන්න යන්න එපා. ඒ වෙලාවේදී අර පාඩම් මාතෘකා බලා ගන්න. දැන් සාමාන්‍ය සිලබස් එකට අලුතෙන් එකතු වෙලා තියෙන දේවල් තියෙනවා. ඒවා පොඩ්ඩක් අලුතෙන් බලා ගන්න. මොකද අලුත් ප්‍රශ්නයක් එන්න පුළුවන්. ඊට පස්සේ දැන් පේපර් එකේ පැටර්න් එක වෙනස් වෙලා තියෙනවා. අන්න ඒ පැටර්න් එක අඳුර ගන්න බලන්න. කලින් අවුරුද්දේ පේපර් එකත් එක්ක සමහර විට කලින් අවුරුද්දේ පේපර් එකත් ඊට කලින් අවුරුද්ද අන්තිම අවුරුදු දෙකේ පේපර්ස් දෙක වෙනස් වෙන්න පුළුවන් පැටර්න්ස් දෙක. එතකොට Tamanට ළඟම අවුරුද්දේ පැටර්න් එකට හුරු වෙන්න. මොකද අපි පුරුදු වෙලා යන පැටර්න් එකට නැතුව පේපර් එක ආවත් අපි එක්සයිට් වෙලා අපිට මේ වැරද්දක් වෙන්න පුළුවන් පේපර් එකේ. ඒක හින්දා පුළුවන් තරම් කලින් අවුරුද්දේ පේපර් එකේ පැටර්න් එක හුරු වෙන්න. ඒ වගේම තමයි අර අලුතෙන් ගණන් හදන්න ඒ වගේ දේවල් කරන්න යන්නත් එපා. ඊට පස්සේ ෆිසික්ස් කෙමිස්ට්‍රි වගේ සබ්ජෙක්ට් ගත්තොත් ඒවයි දැන් අර සාමාන්‍යයෙන් පේපර් කරගෙන ආපු කෙනෙක් නම් ඒ පේපර් කරගෙන එද්දී මොනවා හරි ප්‍රශ්න වුණ මාතෘකා තියෙනවා. හැමදාම වැරදුණු තැන් තියෙනවා. අන්න ඒ වගේ තැන් ගැන පොඩ්ඩක් අවධානය යොමු කරන්න. අර ටොපික්ස් ටික බලා ගන්නවට අමතරව. මොකද අර එක දිගටම වැරදිච්ච මාතෘකා තියෙනවා නම් එක දිගටම වැරදිච්ච විදිහේ ප්‍රශ්න තියෙනවා නම් අන්න ඒවට පොඩි අවධානයක් දෙන්න. මොකද ඒක ඊළඟ දවසෙත් වරදින්න ඉඩ තියන්න එපා. දැන් සමහර අය ඇති එහෙම මේන්ටේන් කරගනිමු වෙනම පොතක් මේන්ටේන් කරගනිමු Tamanට අමාරු කොටස් ටික Tamanට බැරි වෙන දේවල් ටික ඒ වගේ එහෙම මේන්ටේන් කරපු කෙනෙක් නම් අන්න ඒක කියව ගන්න. ඊට පස්සේ ෂෝට් නෝට් හදපු කෙනෙක් නම් ඒ ෂෝට් නෝට් එක පොඩ්ඩක් රිෆර් කරගන්න. ඒක එක එක්කෙනාට සාපේක්ෂයි. සමහරව ඇති නිකම්ම නෝට් පොත පාඩම් කරපු කට්ටිය. එහෙම කට්ටිය ඉන්නවා නම් ඒවයි ටොපික්ස් ටික බලාගෙන ඒ කරුණු ටික ඔලුවට දාගන්න බලන්න. ඊට පස්සේ ෂෝට් නෝට් හදපු අය නම් ෂෝට් නෝට් බලන්න. එහෙම නැතුව වෙන විදියකට කොහොම හරි වැදගත් කරුණු වෙන වෙනම තියාගනිපු කෙනෙක් ඉන්නවා නම් ඒවා බලාගන්න. එහෙම නැතුව අමුතුවෙන් පාඩම් කරන්නවත් ප්‍රශ්න කරන්නවත් මේ සති දෙක ඇතුළත කාලය ඇතුළතදී යන්න එපා. එහෙම කොහොම හරි විභාගයට කලින් විදියත් විභාගේ වෙලාවෙදි විදියත් විභාගේ අවසන් වුණාම කරන විදියත් මම දැන් කිව්වා. එතකොට විභාගේ අවසන් වුණාමත් මතක ඇතුව හැම සබ්ජෙක්ට් තුනම අවසන් වුණායින් පස්සේ ආපහු ඕන්න අන්න ඊට පස්සේ සම්පූර්ණ විභාගෙම ඉවරනායින් පස්සේ ඔයගොල්ලොන්ට උත්තර බලන්න ඕන නම් යාළුවොත් එක්ක කතා කරන්න ඕන නම් එහෙම දෙයක් අවශ්‍ය නම් කරගන්න. කිසිම වෙලාවකදී විභාගයේ අතරමැදදී ඒ වැරද්ද කරන්න යන්න එපා. ඉතින් දැන් කියන්න තියෙන්නේ මෙච්චර කාලයක් හොඳට වැඩ කරගෙන ආපු කෙනෙක් නම් දැන් හරි මම හොඳටම වැඩ කරා ක්ලාස් වල අන්තිම ටෙස්ට් වලත් ලකුණු තිබ්බා අන්තිම ටර්ම් ටෙස්ට් එකේත් ලකුණු තිබ්බා දැන් මට ඒ ලෙවල් කිසි අවුලක් නැහැ කියලා වැඩේ අතාරින්න එපා. තාම ඉවර වෙලා නැහැ. මේ සති දෙකත් ඔයගොල්ලෝ වැඩ කරන්න. මේ සති දෙකෙත් හරියටම වැඩ ටික කරගන්න. මොකද අන්තිම පැය තුන තමයි තීරණය කරන්නේ. මෙච්චර කල් කොච්චර හොඳට වැඩ කරත් අන්තිම පැය තුන ඔය අසාර්ථක වෙනවා නම් ඒ අවුරුදු 3 කරපු වැඩෙන් තේරුමක් නැහැ. ඒ වගේම තමයි අන්තිම අවුරුදු 3 හරියට වැඩ කරගන්න බැරි වෙලා අන්තිම කාලෙදි වැඩ කළා මේ දවස්වල හොඳ මොමන්ටම් එකක් අරගෙන වැඩ කරගෙන යන කෙනෙක් නම් ඒ මොමන්ටම් එක අතාරින්න එපා. මොකද මේ කාලේ කරන වැඩ ටික අපිට හොඳ ප්‍රතිඵලයක් ලබා දෙන්න පුළුවන්. මොකද මේ කාලේ මහන්සි වෙන තරමටත් අපිට ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන් හින්දා ඒක හින්දා ඒ කට්ටිය තමන්ගේ උපරිම උත්සාහය අරගෙන වැඩ කරගන්න බලන්න. විශේෂයෙන්ම කියන්න තියෙන්නේ තාමත් ඔයගොල්ලෝ පරක්කු නැහැ. මේ අන්තිම දවසේ හරි ඔයගොල්ලෝ හරියට ප්ලෑන් එකකට වැඩ කරවතින් හරියට ප්‍රශ්න දෙක තුනකට සූදානම් වුණොතින් තමන් ඉන්නවට වඩා උඩ දැනකට යන්න පුළුවන්. ඒක හින්දා කිසිම වෙලාවකදී උත්සාහය අතාරින්න එපා. හැමෝටම හොඳ ප්‍රතිඵලයකට යන්න පුළුවන් වෙන්න කියලා සුබ පතනවා. අද වීඩියෝ එක ගොඩක් දෙවල් ඉගෙන ගන්න තියෙන හිතනවා. ඉතින් අපි තවත් දවසක් හම්බෙමු මේ වගේ වීඩියෝ. ඔයාලා සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් පල්ලෙහාට යවතු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා අපිත් එකතු වෙන්න කියලා මතක් කරනවා. ඒ වගේම තමයි ඔයාලට තියෙන ප්‍රශ්න අහන්න අපේ Telegram channel එකට join වෙන්න පුළුවන්. ඒකේ link එක පහළ description එකේ දාලා තියෙනවා. එහෙනම් තවත් දවසක අපි හම්බ වෙනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.